වෙනදා වගේ මදත් ඔයා පිළිගන්නවා ධනා බ්‍රෝ YouTube channel එකට. අද අරන් ආවි ටිකක් වෙනස් වීඩියෝ එකක්. ඒ ගැන කියන්න කලින් මතක් කරනවා ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් යන්න YouTube එකට ගිහිල්ලා ධනා බ්‍රෝ කියලා search කරලා subscribe කරන්න මගේ channel එක. වයස් පරතරයක් නැතුව අපි හැමෝම ආස කරන දෙයක් තමයි කලාව කියලා කියන්නේ. ඉතින් ගොඩක් අයගේ මේ වෙනකොට ආකර්ෂණය දිනාගත්ත, වැඩි අවධානයක් දිනාගත්ත කලාවක් තමයි චිත්‍ර කලාව. ලංකාව තුළ මේ වෙනකොට මෙන්න මේ චිත්‍ර කලාව බොහෝ ප්‍රසිද්ධියට පත් වෙලා හමාරයි. ඔනිති දැන් ඔයාට අවස්ථාව තියෙනවා ඔයාවම චිත්‍රයට නගලා ඔයාගේ අතටම ඒක ගෙන්න ගන්න. ඔයාට කරන්න තියෙන බොහොම පුංචි දෙයක්. යන්න Facebook එකට ගිහිල්ලා රුවන්ත කේෂාන් කියලා search කරන්න. මේ ඔබට තිරේ පේන විදිහට තමයි රුවන්ත කේෂාන්ගේ Facebook profile එක තියෙන්නේ. හොයාගන්න බොහොම ලේසි. ඉතින් ඊට පස්සේ රුවන්තට මැසේන්ජර් හරහා ඔයාලට පුළුවන් Facebook මැසේන්ජර් හරහා මැසේජ් එකකින් හැම දෙයක්ම දැනගන්න. ඔයාට අවශ්‍ය විදිහට ඔයාගේ චිත්‍රය සකස් කරගන්න ඔයාට හැකියාව ලබා දීලා තියෙනවා. ඔයාගේ බොයිෆ්‍රෙන්ඩ්ට වෙන්න පුළුවන්, ගර්ල්ෆ්‍රෙන්ඩ්ට වෙන්න පුළුවන්, මේ ඕනම කෙනෙක්ට ඒගොල්ලොන්ගේ උපන්දිනයට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරිම සුවිශේෂී දවසකට ඒගොල්ලොන්ව සතුටු කරන්න දෙන්න පුළුවන් හොඳම තෑග්ග කියලා කිව්වොත් මම නිවැරදි. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයාට හැකියාව තියෙනවා රුවන්තව Facebook හරහා Facebook Messenger හරහා සම්බන්ධ කරගන්න. ඉතින් ඔයාට හැකියාව තියෙනවා කැමති විදිහට කැමති ප්‍රමාණයන්ට කළු සුදු වෙන්න පුළුවන්, වර්ණ වෙන්න පුළුවන්. මේ කොහොම වුණත් ඔයාට පුළුවන් ඔයා බලාපොරොත්තු වෙන විදිහටම ඔයාගේ චිත්‍රය ඇඳගෙන ඔයාගේ අතටම ගෙන්න ගන්න. තවත් මේ ගැන වැඩි විස්තර මම description එකේ දාලා තියන්නම්. ඔයාට පුළුවන් description එකේ හරහා දාලා තියෙන link එකේ Facebook එකේ රුවන්ත කේෂාන්ව සම්බන්ධ කරගන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. එතෙක් ඔබට සුබ දවසක්. මම ධනා බ්‍රෝ.